දැක්ක මහ බැංකුවේ අධිපතිවරයාගේ ප්‍රකාශනයක් ආණ්ඩුවට හිතවත්ම සමාජ මාධ්‍ය ජාලාවල සඳහන් වෙනවා මේ චීන පොහොර නැවට මුදල් ගෙවන්න සූදානම්. ගෙවන්න වෙනවා. ගෙවිය යුතුයි. මොකද අපි බොහොම ප්‍රමිතිගත විදියට විදේශ රටවල් සමග ගනුදෙනු කරන්න ඕනේ. ඒ නිසා ප්‍රමිතියට අනුව ගනුදෙනු කිරීමේදී අපි අනිවාර්යයෙන්ම මේ නැවට මේ අසූචි නැවට අපි මුදල් ගෙවිය යුතුයි කියලා. අපිට මුලින්ම කියන්න තියෙන්නේ මහ බැංකුවේ අධිපතිවරයාට චීන පොහොර නැවට චීන මේ අසූචි නැවට මුදල් ගෙවන්න ඕන නම් හලෝ තමුන්ගේ සල්ලි වලින් ගෙවනවා. තමුන්ගේ පොකට් එකෙන් ගෙවනවා. මේ චීන අසූචි නැවට මේ රටේ මිනිස්සුන්ගෙන් සල්ලි ඉල්ලන්න එපා. මේ ගෙවන්නේ කාගේ සල්ලිද? මහජන බැංකුව සල්ලි ගෙවනවා කියන්නේ කාගේ මුදල්ද? මේක මේ රටේ ජනතාවගේ මුදල්. තමුන් නැහැගේ සාක්කුවෙන් ගෙවන මල ඉල්ලුවක් ගෙවනවා. අනික ගෙවලා අන්තිමේදී කාගේ ඔළුවටද මේ අසූචි හලන්න යන්නේ? මේ අසූචි කොට හලන්න යන්නේ කාගේ ඔළුවටද? මේක මේ රටේ මිනිස්සුන්ගේ ඔළුවට හලන්න යන්නේ. මේ අපේ පසට හලන්න යන්නේ. මේ අපේ භෝග ටික විනාශ කරන්න යන්නේ. මේ අපේ පරිසරය විනාශ කරන්න යන්නේ. මේ රටේ මිනිස්සුන්ගේ ජීවිත නැති කළා මේ රටේ තියෙන ශාස්ත්‍රීය පොළව මේක අපිට ලැබිච්ච උරුමයක්. අපේ පොළව, අපේ මහ පොළව, අපේ ගහකොළ සතා සීපාව. මේ ගහකොළට සතා සීපාවට ඉන්න හිටින්න තැනක් නැති කරලා මේක නිකන් හරියට කාන්තාරයක් බවට පත් කරන්න යන්නේ. ඒක නෙමෙයි. දැන් මේ චීනයට අපි ප්‍රමිතියට අනුකූලව අපි මේ විදේශ ප්‍රමිතියට අපි පිළි අරගෙන මූල්‍ය ප්‍රමිතිය පිළි අරගෙන අපි චීන නැවට අපි සල්ලි ගෙවන්න ඕනේ. පොර නැවට සල්ලි ගෙවන්න ඕනේ. එතකොට චීන අපිට එවලා තියෙන්නේ ප්‍රමිතියට අනුකූල පොරද? මේවා පොහොරද? මේවල තියෙන අසූචි. මේවල තියෙන අසූචි. මොකක්ද ඒකේ තියෙන ප්‍රමිතිය? අපි ආන්නේ මහ බැංකුව අධිපතිවරයා ප්‍රමුඛ ආණ්ඩුවෙන් අපි දැක්කා ඊයවන මිට මාධ්‍යවල පළ වෙනවා මුදල් ඇමතිවරයා දන්නේ නැහැලු. මුදල් ඇමතිවරයා දන්නේ නැහැලු මේ මහජන බැංකුව අසාදු ලේඛන ගත කළායි කියලා. බ්ලැක් ලිස්ට් කළායි කියලා මුදල් ඇමතිවරයා දන්නේ නැහැලු. ඇයිද මේ මුදල් ඇමතිවරයාගේ කඳ මෙහෙ තිබ්බට ඔළුව තියෙන්නේ ඇමරිකාවේනේ. කඳ මෙහෙ තිබ්බට මේ මුදල් ඇමතිවරයා එහෙම නැත්තම් මේ රාජ්‍ය නායකයාගේ ඔළුව තියෙන්නේ ඇමරිකාවේ වෙන රටවල. අපි 2019 දීම ඕක කිව්වා. අපි 2019 දීම ඕක කිව්වා. මොලේ මෙහෙ නැති ඔළුව මෙහෙ නැති වෙන රටවල් වල පය ගහලා ඉන්න ඇමරිකානු පුරවැසියන්ට මේ රාජ්‍ය එහෙම නැත්නම් මේ ආණ්ඩු බලය දෙන්න එපයි කියලා. අපි කව රාජ්‍ය නායකයෝ කරන්න එපයි කියලා. අපි ගිරිය පුප්පගෙන කෑ ගැහුවේ ඒකට. ගිරිය පුප්පගෙන කෑ ගැහුවේ ඒකට. රාජ්‍ය නායකයෝ බවට පත් කරන්න එපා. එතකොටත් ඇමරිකානු පුරවැසියෙක් විදියට කටයුතු කරපු කෙනෙක්ව රාජ්‍ය නායකයා බවට පත් කරන්න එපයි කියලා. අපි දැක්ක පහුගිය දැන් අවුරුද්දකට විතර කලින් තමයි තමන්ගේ පුරවැසි භාවය පවා අහෝසි කරගත්තේ නැති කරගත්තේ. රාජ්‍ය නායකයා විදියට ඡන්දයට ආවේ ජනාධිපතිවරණයට ආවේ ඇමරිකන් පුරවැසියෙක් විදියට. එහෙමයි කටයුතු කළේ. ඒතකොට එහෙම අයට බලය දෙන්න එපයි කියලා අපි කිව්වා. නායකත්වය දෙන්න එපයි කියලා කිව්වා. 20 වෙනි සංශෝධනය ගෙනල්ලා ව්‍යවස්ථා සංශෝධනයන් කරලා ද්විත්ව පුරවැසියන්ට ඇමරිකානු පුරවැසියන්ට මේ පාර්ලිමේන්තුවට ඇවිල්ලා ඇමතිකම් අරගෙන මුදල් ඇමතික් වගේ බලගතු ඇමතිකම් අරගෙන අන්තිමේදී මේ රටේ ජනතාව මේ රටේ පස මේ රටේ පරිසරය මේ රටේ සම්පත් සියල්ලක්ම විනාශ කරන්න ඉඩ දෙන්න එපයි කියලා අපි පහුගිය කාලේ පුරාම කෑ ගහලා කිව්වේ ඒ නිසා තමයි දැන් කියන්නේ අපි දන්නේ නැහැනේ මම දන්නේ නැහැ කියනවා මම දන්නේ නැහැ මහජන බැංකුව අසාදු ලේඛන ගත කරලා බ්ලැක් ලිස්ට් කරලායි කියලා. මොකද ඒගොල්ලන්ට මේකේ ප්‍රශ්නයක් නැහැ වගේ වගක් නැහැ. ඒගොල්ලන්ට අපි කියන්නේ වගේ වගක් නැහැ. අපේ පස නැති වුණත්, අපේ පරිසරය නැති වුණත්, අපේ ගහකොළ නැති වුණත්, අපේ සතා සිව්පාව නැති වුණත්, අපේ බැංකු පද්ධතිය නැති වුණත්, ඇයි මේගොල්ලන්ගේ සල්ලි තියෙන්නේ අපේ බැංකු වල නෙවෙයිනේ අපි දන්නවනේ. පැන්ඩෝරා පේපර්ස් වලින් එළියට පැන්නේ මේ උන්දලගේ සල්ලි මේ හතර වරිගේ සල්ලි කොහෙද තියෙන්නේ කියලා. මේ පරම්පරාවල සල්ලි කොහෙද තියෙන්නේ කියන එක පැන්ඩෝරා පේපර්ස් වලින් එළියට පැන්නනේ. ඒ නිසා අපි දන්නවා මේගොල්ලන්ගේ සල්ලි මෙහෙ නැහැ. මේ බැංකුව වල නැහැ. ඒගොල්ලන් ඒ නිසා මහජන බැංකුව නෙමෙයි මොන බැංකුවක් කාබාසිනිය වෙලා නැත්තටම නැති වෙලා අතු ගෑවිලා දූවිලි වෙලා ගියත් මේගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. මේගොල්ලන්ගේ සල්ලි වෙන තැන් වල තියෙන්නේ. මේගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. මේගොල්ලෝ කන්නේ නැහැ මේ කෑම. මේ චීනාගේ අසුචි මේගොල්ලෝ කන්නේ නැහනේ. මේගොල්ලෝ කන්නේ කොහෙන්ද කියන එක අපි දන්නවනේ. මේගොල්ලන්ට කෑම කොහෙන්ද ගෙන්නන්නේ? මේගොල්ලෝ කන්නේ මේ අපේ තියෙන අපේ රටේ දේවල් කනවද මේගොල්ලෝ?
මේගොල්ලන්ට එහෙම බඩගින්නක් දැනෙනවද? මේගොල්ලන්ගේ දුවදරුවෝ මුණුබුරු මිනිබිරියෝ ඒගොල්ලෝ ඉන්නේ වෙන රටවල ජීවත් වෙන්නේ වෙන කොහෙවත්. පය ගහලා ඉන්නේ වෙන කොහෙවත්. එතකොට ඒගොල්ලන්ට කන්න බොන්න හම් වෙන්නේ නැහැ මේ අසුචි. ඒගොල්ලන්ගේ දුවදරුවෝ මුණුබුරෝ මුණුබිරියෝ ඒගොල්ලන්ගේ පරම්පරාව අය ඒගොල්ලන්ගේ වර්ගයේ අය ඒගොල්ලන්ට හම් වෙන්නේ නැහැ මේ අසුචි කන්න. අසුචි කන්න වෙන්නේ අපිට. මේ බිම නැති වෙන්නේ අපිට. පරිසරය නැති වෙන්නේ අපිට. හාල්ලටේ නැති වෙන්නේ අපිට. ගොවියා නැත්තටම නැති වෙලා මහපාරට වැටිලා. ගොවි බිම් ටික විනාශ වෙලා. මේක සම්පූර්ණයෙන්ම මේක නිකන් කාන්තාරයක් බවට පත් වෙලා මුඩු බිමක් බවට පත් වුණත් මේගොල්ලන්ට ප්‍රශ්නයක් නැහැ. මේගොල්ලන්ට ඕනේ කරන්නේ මේ ඉන්න අවුරුදු 2-3 ඇතුළත පුළුවන් තරම් හම්බු කරගෙන තමන් ඉන්න රටවලට පැනලා යන්න. ඒගොල්ලෝ ආවේ ඒකට. අපි කිව්වා එන්නේ ඒකට කියලා. අපි කිව්වා මේ මංකොල්ලයට තමයි මේ එන්නේ. තම තමන්ගේ වැඩ ටික කරගෙන තම තමන්ගේ පවුලේ තියෙන නඩු ටිකෙන් නිදහස් වෙලා ඒ ටික ගලවගෙන එහාට මෙහාට ගල්ලා ඒවා කොහොම හරි ෂේප් කරගෙන ඒවා කොහොම හරි ඉවත් කරගෙන අන්තිමේදී තමන්ට පුළුවන් තරම් හම්බු කරගෙන තමන් ඉන්න තැන් වලට යන්නේ ඒක තමන්ගේ දුවදරුවෝ මුණුබුරෝ මිනිබිරියෝ ඉන්න තැන් වලට යන්නේ මේක සෝමාලියාවක් කරලා යනවා. මේක සෝමාලියාවක් කරලා යන්නේ මේගොල්ලෝ. අපි මේක පහුගිය කාලේ පුරාම දිගින් දිගටම කිව්වා. දැන් මේ කරලා තියෙන්නේ ඒක. ඒ නිසා තමයි ඒගොල්ලෝ බය නැතුව කියන්නේ ගෙවපල්ලකෝ. ගෙවන්නේ උන්ගේ සල්ලි ඈ. මහ බැංකුව අධිපතිවරයාගේ සල්ලි ඈ. මුදල් ඇමතිගේ සල්ලි ඈ. ගොටාබේ රාජපක්ෂගේ සල්ලි ඈ. අගමැතිවරයාගේ සල්ලි ඈ. මේ පවුලේ උන්ගේ සල්ලිද? මේ දේශපාලන හැටිකරේ සල්ලිද? මේ පාදඩ දේශපාලන පන්තිය. මේ එවැනි දේශපාලන පන්තිය. එවැනි ප්‍රභූ පන්තිය. එවැනි පවුලක්. ඒ පවුලේ සල්ලි නෙමෙයි. මේ ගෙවන්නේ මේ රටේ ජනතාවගේ මුදල්. මේ විනාශ කරන්නේ ජනතාවගේ දේපොළ. මේ විනාශ කරන්නේ අපේ භූමිය, අපේ පරිසරය, අපේ ගහකොළ, අපේ සතා සීපාව. ඒවා ගැන මේගොල්ලන්ට ඒවා ගැන පයිසකින්වත් මේගොල්ලෝ හිතන්නේ නැහැ. මේවා සත පහකට ඒගොල්ලන්ට වටින්නේ නැහැ. අනේක මතක තියාගන්න ඕන දෙයක් තමයි මේ පොහොර නෞකාව කියලා කියන්නේ මේ අසුචි නෞකාව කියලා කියන්නේ නිකන් අසුචි නෞකාවක් එනවා වගේ වැඩක් නෙමෙයි. මේක ඇතුලේ තියෙන බරපතල ජාත්‍යන්තර දේශපාලන ගැටුමක්. මේක තුන්කොන් ගැටුමක්. චීනය, ඉන්දියාව, ඇමරිකාව අතර තුන්කොන් ගැටුමක් මේක. මේ ගැටුම තමයි මේ උග්‍ර වෙලා තියෙන්නේ. ඒ තැනට මේ රට ඇත දැන් මේ ගෝඨාභය රාජපක්ෂ මහත්තයාගේ ආණ්ඩුව. ජනාධිපතිවරයා ඇවිල්ලා කොලේ ඕක. අපි කිව්වා ඒ පෝට් සිටිය වගේ දේවල් දෙනකොට අපි කිව්වා. අර ඔර්ලෝසුවේ බට්ට එක පත්තකට ඇදිලා යනකොට මතක තියාගන්න ඒ බට්ට අනිත් පැත්තටත් එනවයි කියලා. දැන් වෙලා තියෙන්නේ ඒක. චීනට මේක ඇදිලා ගියාට පස්සේ බට්ට ඇදිලා යනවා වගේ පැත්තට ඇදිලා ගියාට පස්සේ අපි දැක්ක දැන් ඇමරිකාවේ ඇවිල්ලා අන්න LNG මංකොල්ලයට ඇමරිකාවේ ඇවිල්ලා එතනට මැදිහත් වෙලා තියෙනවා. අදානිලා මුළු රට පුරාම ගිහිල්ලා Tamanට උමනා කරන තැන් සටහන් කරලා යනවා. ඒ වාර සමාජ ජාලාවල පළ වෙනවා. ඒගොල්ලන්ට දෙන්න වුණා බටහිර නැගෙන කියලා අන්තර බටහිර දීලා තියෙනවා. ඒගොල්ලෝ ප්‍රයිවට් ජෙට් වලින් ඇවිල්ලා හතර වටේ යනවා. මේක තමයි ගැටුම. අපි කිව්වා මෙන්න මෙවැනි ජාත්‍යන්තර අර්බුදයකට මේ රට ඇද දමනවා කියන එක. මේ රට ඇද දමනවා. ඒ නිසා යන්න එපා එක පැත්තකට ඇදිලා යන්න එපා. අපේ රට අනුගමනය කරපු මැද පිළිවෙත නොබැඳි පිළිවෙත ඔස්සේ අපි වැඩ කරන්න ඕනේ කියන එක අපි දිගින් දිගටම කිව්වා. හැබැයි මේ රජයට උමනා කරේ මංකොල්ල කන එක. කොහොම හරි කමන්නේ ඒ විදේශ සමාගම් මූල්‍ය සමාගම් එක්ක එකතු වෙලා විදේශ මූල්‍ය සමාගම් එක්ක එකතු වෙලා විදේශ රටවල් එක්ක එකතු වෙලා මේක මංකොල්ල කන ඒජන්තයින් බවට පත් වෙන්න තමයි රාජපක්ෂ ආණ්ඩුවට උමනා කළේ. ගොටාබේ රාජපක්ෂ ආණ්ඩුවට උමනා කළේ. දැන් ඒක තමයි මේ වෙලා තියෙන්නේ. ඒක තමයි මේ රට අපේ පස අපේ පොළව අපේ භූමිය අපේ කෘෂිකර්මය අපේ බැංකු පද්ධතිය මේ සියල්ලක්ම විනාශයට අද දමලා තියෙන්නේ. එනිසා මේගොල්ලන්ට මේකේ වගේ වගක් නැහැ. ඒ නිසා තමයි අපි කියන්නේ මේ පවුල මතක තියාගන්න මේ දේශපාලන පවුල කියන්නේ අර අපේ කතාවක් තියෙන්නේ බලු බෙට්ටේ තියෙන සත පහ දිවෙන් ගන්න වගේ. බලු පෙට්ටේ තියෙන සත පහ දිවෙන් ගන්නවා වගේ මහ පාදඩ ස්වරූපේ නන්නත්තර දේශපාලන පවුලක්. උනක සරලවම කියන්න තියෙන්නේ ඒකයි. උන්ට හැංගීම් දැනෙන්නේ නැහැ. මේගොල්ලන්ට මේ හැංගීම් දැනෙන මිනිස්සු නෙමෙයි. ස්නායු පද්ධතියක් තියෙන මිනිස්සු නෙමෙයි. ඒගොල්ලෝ හදාගෙන තියෙන වසල ව්‍යාපාරික පන්තිය සහ ඒ දේශපාලන පන්තිය කියලා කියන්නේ හැංගීම් දැනෙන මනුස්සකම් තිබෙන
මේ රටේ පස, මේ රටේ පරිසරය, මේ රටේ භූමිය, මේ රටේ ගොවිතැන, මේ රටේ බැංකු පද්ධතිය, මේවා පිළිබඳව හැඟීම් දැනෙන මිනිස්සු නෙමෙයි. හැඟීම් දැනෙන්නේ නැති මුන්ට අමනුෂ්‍යෝ කියන්නත් බෑ. එනත සත්තු කියන්නත් බෑ. මොකද සත්තුන්ට පවා හැඟීම් දැනෙනවා. තමන්ගේ පොළොව ගැන, තමන්ගේ භූමිය ගැන, තමන්ගේ පරිසරය ගැන, තමන් ජීවත් වෙන තැන ගැන හැඟීම් දැනෙනවා සතා සීපාවට පවා. එහෙමවත් හැඟීම් දැනෙන්නේ නැති. අපි කියන්නේ දිගින් දිගටම කිව්වේ මේ විලෝපිකයෝ. මේ විලෝපික ආණ්ඩුවක්. මේ අසූචි ආණ්ඩුව කියන්නේ විලෝපික ආණ්ඩුවක්. එතකොට මේ ආණ්ඩුව අවසානයේදී මේ ආණ්ඩුව මේ රට සෝමාලියාවක් කරලා මේ දේශපාලන ප්‍රභූපන්තිය පැදුරටත් නොකිය පලා යනවා. මතක තියාගන්න, පැදුරටත් නොකිය යන්නේ. පැදුරටත් නොකිය මේගොල්ලෝ යන්නේ. එවැනි තත්වයකට තමයි මේ රට ඇද දමලා තියෙන්නේ. ඒ නිසා අපි කියන්නේ මේ රටේ ජනතාවට මේ රටේ ජනතාවට අපි කියන්නේ තව දුරටත් ලෝකේ ආණ්ඩුවක් තියෙනවා නම් මේ වගේ නරුම මංකොල්ලකාරී ආණ්ඩුවක් නැහැ. ඒ නිසා මේ ආණ්ඩුව පාරට බහැලා එලවන්න ඕනේ ආණ්ඩුවක්. තවදුරටත් මේ ආණ්ඩුවක් ගෙන යාම, රාජ්‍ය පාලනය ගෙන යාමේ කිසිදු සදාචාරාත්මක අයිතියක් නැහැ. යුක්තියුක්ත භාවයක් නැහැ. ඒ නිසා මේ රටේ ජනතාව දැන් පාරට බහැලා තියෙන්නේ. ජනතාව පාරට බහැලා, ගොවීන් පාරට බහැලා, කම්කරුව පාරට බහැලා, වෘත්තීය සමිති පාරට බහැලා තියෙන්නේ. සටනට ඇවිල්ලා තියෙන්නේ. ඒ නිසා මේ රටේ ජනතාව ඊටාම ඉක්මනින් මේ ආණ්ඩුව පාරට බහැලා එළවනවා. අවශ්‍ය කරන්නේ ඒ ගොනුව හදන්න පුළුවන් නායකත්වයක්. ඒ නිසා අපි විපක්ෂයට පවා කියන්නේ මේ නිද්‍රාශීලීව එහෙට මෙහෙට වැනි ඉන්න එපා. අපි කියන්නේ හොරගල්ලා හමුලනවා වගේ ඉන්න එපා. විපක්ෂ මේ වෙලේ ජනතාවට නායකත්වය දෙන්න ඕනේ. ජනතාව වෙනුවෙන් හිට ගන්න ඕනේ. මේ චීනගේ අසූචි නැව, චීන අසූචි නැව ගෙනල්ලා මේක ලංකාව චීනගේ වැසිකිළිය බවට පත් කරන්න දරන උත්සාහයට එරෙහිව පාරට බහින්න අවශ්‍ය කරන්නේ ඒක. අපි අහන්නේ මොකද චීනගෙන් කප්පන් අරන් දින්නේ. නිකන් හරියට හොරගල් අහුලන්න එපා. අපි විපක්ෂයට කියන්නේ ජනතාවත් එක්ක පාරට බහින්න. එහෙට මෙහෙට වැනි ඉන්න එපා. දෙකට දෙවාරේ උත්තර ඕනේ නැහැ. මේ චීනගේ අසූචි නැවට එරෙහිව ජනතාවට නායකත්වය දෙන්න. අවශ්‍ය කරන්නේ එවැනි නායකත්වයක්. ජනතාව නිර්භයව පාරට බහැලා, මරණය අතේ තියාගෙන ගොවීන් පාරට බහැලා තියෙන්නේ. මොන තාඩන පීඩන කළත්, මොන මර්ධනය ආවත් ඒ ගොවීන්ගේ සටන අත්තරින්නේ නැහැ. කම්කරුවේ සටන අත්තරින්නේ නැහැ. වෘත්තීය සමිතියේ සටන අත්තරින්නේ නැහැ. ඒ නිසා මේ මංකොල්ලකාරී මේ නරුම ආණ්ඩුව එලව ගැනීම සඳහා, එලවා දැමීම මේ රටේ ජනතාවගේ යහපතට, ජනතාවගේ අරගලයේ කොටසක්. ඒ නිසා ඒකට නායකත්වය දෙන්න ඕනේ මේ මොහොතේදී සියලු විපක්ෂයන්. විපක්ෂ එකතු වෙන්න ඕනේ. ඒ මහජන ව්‍යාපාර එකතු වෙන්න ඕනේ. ඒ නිසා පංගු පේරුවට වැඩ කරන්න එපා. කුහකකමට වැඩ කරන්න එපා. ඒ නිසා අපිට අවශ්‍ය කරනවා මේ මොහොතේදී මේ රට ගලවා ගන්න. ඒක තමයි දේශප්‍රේමී කාර්යභාරය. මතක තියාගෙන දේශප්‍රේමයයි, ජාතියයි, ආගමයි ඉස්සරහට දාගෙන, සිවුරයි පන්සලයි ඉස්සරහට දාගෙන ආපො මේ ආණ්ඩුව සියලු දේවල් ගලවලා දාලා දැන් මේ රට සියලුම මේ රට බලවතුන්ගේ චීන, ඇමරිකානු, ඉන්දියානු බලවතුන්ගේ කෙලි බිමක් බවට පත් කළා, දඩ බිමක් බවට පත් කළා තියෙන්නේ. මේ ඉතිහාසයේ නරුමම, ඉතිහාසයේ බරපතලම නරුම දේශද්‍රෝහී ආණ්ඩුව තවදුරටත් මේ අයව බලේ තියාගන්න ලෑස්ති වෙන්න එපා. තවදුරටත් මේ අයව බලේ තියාගෙන ලෑස්ති වෙන්න එපා. ඒ නිසා තමයි අපි දකින්නේ ආණ්ඩුව ඇතුළෙන්ම තවදුරටත් ඉවසා ගන්න බැරුව දැන් ආණ්ඩුව ඇතුළෙන් මෙන්න විසල් බ්ලෝවර්ස්ලා එළියට අවිල්ලා තියෙනවා. ආණ්ඩුව ඇතුළෙන්ම කියනවා මේ ආණ්ඩුව තමයි, අර උදේ ගම්මන්පිල මහත්තයා කිව්වේ, මේ ආණ්ඩුව තමයි ඉතිහාසයේ දූෂිතම ආණ්ඩුව. ජේ.ආර්. ජයවර්ධන, ඩී.බී. විජේතුංග, චන්ද්‍රිකා කුමාරණතුංග, රනිල් වික්‍රමසිංහටත් වඩා දූෂිතම ආණ්ඩුව මේක කියලා. අයි තවදුරටත් තව කවුරුවත් කියන්න ඕනේ නැහැ. විමල් වීරවංශ මහත්තයා බොහොම පැහැදිලිවම කිව්වා කොහොමද මේ ආණ්ඩුව කොහොමද මේ කැබිනට් මණ්ඩලයේ ඉන්න කැබිනට් සමාජිකයන්ව නොසලකා හරිමින් මංකොල්ලකාරී විදියට කටයුතු කරන්න කියන එක බොහොම පැහැදිලිවම කිව්වා. හෘද සාක්ෂියක් තියෙන ඕනම කෙනෙකුට තේරෙනවා මොකද්ද මේ ආණ්ඩුවේ වැඩපිළිවෙල කියන එක. දැන් විමල් වීරවංශ මහත්තයා ඇතුළු ඒ 11 දෙනා මතු කරපු කාරණාවෙන් ඊටාම බරපතල දේශපාලන ආචාර ධාර්මික ගැටලුවක් මතු කරලා තියෙනවා. එතනයි වැදගත් වෙන්නේ. බරපතල දේශපාලන ආචාර ධාර්මික ගැටලුවක් මතු කරලා තියෙනවා. හෘද සාක්ෂිය පිළිබඳ ප්‍රශ්නය.
හෘද සාක්ෂිය පිළිබඳ ප්‍රශ්නය මතු කරලා තිබෙනවා විමල් වීරවංශ මහත්තයා ඇතුළු කණ්ඩායම. ඒ නිසා හුස්ම ගන්න මිනිහෙකුට ස්නායු පද්ධතියක් තියෙන මිනිහෙකුට තවදුරටත් මේකේ පය ගහලා ඉන්න බෑ. පය ගහලා ඉන්න බෑ. මේ මංකොල්ලය, මේ විනාශය, මේ රට ඇද දමලා තිබෙන නරුම තැන ගැන, නරුම තත්ත්වය දැක තවදුරටත් ආණ්ඩුවේ ඉන්න බෑ කියන එක තමයි ඔවුන් පෙන්නලා තියෙන්නේ. ඔවුන් පෙන්නලා තියෙන්නේ. දැන් බරපතල විදියට තමන් ආණ්ඩුවේ ඇමති දූර දරමින් ඒ ඇමති දූරවල තියෙන වගකීම්, සාමූහික වගකීම්, කැබිනට් අමාත්‍ය මණ්ඩලයේ වගකීම්, මේ සියල්ලක්ටම වඩා හෘද සාක්ෂිය වැදගත් කියන එක තමයි ඔවුන් පෙන්නලා තියෙන්නේ. ඒ සියල්ලක් වික්මවා යමින්, ඒ සියල්ලක්ම සිදුරු කරමින් ඔවුන් ජනතාව ඉස්සරහට ඇවිල්ලා කිව්වේ රටේ තිබෙන, රට ඇදවැටිලා තිබෙන බරපතලම තත්ත්වය, බරපතල විනාශය තමයි ඔවුන් පෙන්නලා දීලා තියෙන්නේ. ඔවුන් පෙන්නලා දීලා තියෙන්නේ. මේක තමයි අපි පහුගිය කාලෙම කිව්වේ. මතක තියාගන්න, අපි 2019 ඉඳලම කිව්වා. මේක තමයි බලයට පත්වෙන දූෂිතම ආණ්ඩුව කියලා. මොකද අපි දැනගෙන හිටියා මේ පත්වෙන්නේ ඉතා නරුම නවලිබරල් වැඩපිළිවෙලක් කරගහගත් ආණ්ඩුවක් කියන එක. අපි දැනගෙන හිතුවා බලහත්කාරයෙන්, තාම වංචනික විදිහට, මංකොල්ලකාරී විදිහට රටේ සම්පත් සහ රටේ ජනජීවිතය විනාශයට පත් කරනවා කියන එක. මොකද මේ අය බලයට පත් කරපු, මේ අයට අනුග්‍රහය දක්වපු ඒ වසල ව්‍යාපාරික පැලැන්තිය නැත්නම් නන්නත්තර පාදඩ ව්‍යාපාරික පැලැන්තිය සහ ඒ විදේශීය මූල්‍ය සමාගම් එක්ක එකතු වෙලා මිලිටරි ආඥාදායක ස්වරූපයේ සමතලා කරපු පාලනයක් ඔස්සේ මේ නරුම නවලිබරල් වැඩපිළිවෙල ක්‍රියාත්මක වෙනවයි කියලා අපි 2019 දී අනතුරු ඇඟෙව්වා. අද විමල් වීරවංශ මහත්තයා, උදය ගම්මන්පිල මහත්තයා එක සනාථ කරලා තියෙනවා. එදා එහෙම කියද්දි මේක කාටවත් දැනුනේ නැහැ, තේරුනේ නැහැ. අපි ඊට පස්සේ කිව්වා. ඊට පස්සෙත් අපි කියද්දි විපක්ෂයේ විදියට කියනවා, නැත්නම් මේක විරුද්ධවාදීන් කියනවා කියලා මේක නොසලකා හැරියා. හැබැයි දැන් ඒක තීරණාත්මක තැනට ඇවිල්ලා තියෙනවා. විමල් වීරවංශ මහත්තයලා, ගමන්පිල මහත්තයලා බොහොම පැහැදිලිවම කියනවා මේක තමයි බරපතලම දූෂිත ආණ්ඩුව කියලා. මේ ආණ්ඩුව කටයුතු කරන විදිහ අනිත් අය නොසලකා හරිමින්, අනෙකුත් සමාජිකයන්, කැබිනට් සමාජිකයන් නොසලකා හරිමින්, ඒ අයව යටපත් කරමින් කොහොමද කටයුතු කරන්න කියන එක විමල් වීරවංශ මහත්තයලා පැහැදිලි කරා. ඒ නිසා අපි කියන්නේ, මේක තමයි ආණ්ඩුවේ ස්වභාවය. මේක තමයි මේ ආණ්ඩුවේ නරුම වැඩපිළිවෙල. ඒක තමයි මේ 11 දෙනා බොහොම පැහැදිලිවම එළියට අවිල්ලා කියන්නේ. එයා ජනතාවත් එක්ක හිටගෙන තියෙනවා. ජනතාව දිගින් දිගටම පාරට බහලා මේකයි කිව්වේ. අවශ්‍ය කරන්නේ විසිල් බ්ලෝවර් කෙනෙක්, විසිල් බ්ලෝ කරන්න. විසිල් බ්ලෝවර්ස් ලෝනේ කියන එක. එයා ඒ වැඩේ කළා තියෙනවා. අපි කුහක නොවි ඒ බාරදූර කාර්යභාරය, ඒ විසිල් බ්ලෝවර්ස්ලාගේ කාර්යභාරය අපි බැරෑරුම් විදියට බාර ගන්න ඕනි, කුහකයන් නොවි. කුහක දේශපාලනය, පංගු peeru දේශපාලනයකින් තොරව ඒ බැරෑරුම් කාරණය බාර ගන්න ඕනි. ඒ නිසා අපි කියන්නේ කවුරු හරි එහෙම නිකන් මේ ස්නායු පද්ධතියක් තියෙන අය ඉන්නවා නම්, ඔය ආණ්ඩුවේ ස්නායු පද්ධතියක් තියෙන අය ඉන්නවා නම්, සිහි කල්පනාවක් තියෙන කෙනෙක් ඉන්නවා නම්, මේ වගේ ආණ්ඩුවක් ඇතුලේ තවදුරටත් ඉන්නවද කියන එක හිතලා ගන්න. මේ ආණ්ඩුව තුල තවදුරටත් ඉන්නවාද කියන එක පිළිබඳව හිතන්න ඕනේ. මේ ආණ්ඩුව හදපු, මතක තියාගන්න, මේක මතු කරලා තියෙන්නේ මේ විසිල් බ්ලෝවර් කෙනෙක් විදියට ඉස්සරහට ඇවිල්ලා මේක රට ඇදවැටිලා තියෙන ඒ නරුම මංකොල්ලකාරී තත්ත්වය මොකද්ද කියලා පැහැදිලි කරන්නේ මේ ආණ්ඩුව හදන්න. එහෙම නැත්නම් මහින්ද සමග නැගිටිමු, මේ සියලු දේවල් කරපින්නගෙන, මේ සියලු දේවල් එක්ක හතරවටේ ගිහිල්ලා නිකන් හරියට ආණ්ඩුවේ හොරණෑව බවට පත්වෙච්ච පුද්ගලයා. ආණ්ඩුවේ අපි කියන්නේ මයික් එක. මේ ලෙහෙසි පාසු කෙනෙක් නෙමෙයි මේක කියන්නේ. මේක ලෙහෙසි පාසු කෙනෙක් නෙමෙයි කියන්නේ, මේ ආණ්ඩුවේ හොරණෑව. අද හුඟක් අය පාර්ලිමේන්තුවට ඇතුල් වෙලා තියෙන්නේ මේ හොරණෑව රටවටේ ගිහිල්ලා මිනිස්සු අවදි කරලා කෑ ගහලා මිනිස්සුන්ගේ එකතු කිරීමේ ප්‍රතිඵලයක් විදිහට. ඒක නිසා මේක සරල කාරණයක් නෙමෙයි. ඔය නිකන් ලපයි සිපයි කියන කතා කවුරුත් පිළිගන්නේ නැහැ. මතක තියාගන්න, ඔය එක ලපයි සිපයි නැත්නම් අර බන්දුල ගුණවර්ධන මහත්තයා කියන විදිහට පොල් කොම්බ, පොල් ඇට්ටි, හනසු, පොල්ලෙලි ඔක්කොම ගහගෙන ආවේ. ඔක්කොම පාර්ලිමේන්තුව ඇතුළට ආවේ ඔය හොරණෑව. මතකනේ ආණ්ඩුව උස්සලා තියපු ඒ හොරණෑව කියපු කතා අහලා.
ඒවා නිසා තමයි ඕගොල්ලෝ ඇතුළට ආවේ. එහෙම නැත්තම් මේ ඔය තමයි මොනරාගල පැත්තේ ඉන්න මොන පිස්සු කුට්ටිලයි ඕගොල්ලොයි. එහෙම නැත්තම් මේ එක්සත් ජාතික පක්ෂ ආණ්ඩුව කාලේ ජාතික සේවක සංගමයේ ජාතික සේවක සංගමයට නායකත්වය දීලා කම්කරුවන්ගේ වෘත්තීය සමිතිවල ඔලු පළපු කම්කරුවන්ගේ වෘත්ති සමිතිවල ඔලු පළපු මේ කැස්බෑවේ ලොකු ගේ උන්න හැල වගේ උන් කියන ඒවා අහලා නෙමෙයි. මේ අනුරාධපුරේ සේමසිංහල කවුද මේ ලපයි සිපයි මේගොල්ලෝ කියන ඒවා මේ රටේ මිනිස්සු අහන්නේ නැහැ. ඒගොල්ලෝ ආවේ මේගොල්ලන්ගේ කරෙන් මේ මයික් වල පිහිටෙන් ආවේ. මේ හොරණෑවල පිහිටෙන් ආවේ. ඒ නිසා ඒගොල්ලෝ නිකන් හරියට මේගොල්ලෝ හරියට මේගොල්ලෝ ඉන්නේ අර කකුළු සින්ඩ්‍රෝමය. මේගොල්ලන්ට වැළඳලා තියෙන්නේ කකුළු සින්ඩ්‍රෝමයක්. කකුළු සින්ඩ්‍රෝමයක් වැළඳලා තියෙන්නේ. ඒ කියන්නේ දැන් මේ අර අපි කියන්නේ මොකද්ද වතුර නටනකන් ඉතින් නට ඉන්න. වතුර නටනකන් කෑ ගහනවා. අපි තමයි ආණ්ඩුව අපේ ආණ්ඩුවේ තමයි මේක වටන්න දෙන්නේ නැහැ මේකෙන් ඉන්න එපා ඵලයල්ලා. මෙහෙම කිය නට ඉන්න පුළුවන් වතුර නටනකන් එසොයි කකුළු සින්ඩ්‍රෝමය හැදිච්ච උන්ට කියන්නේ වතුර නටනකන් කෑග ගහ ඉන්න පුළුවන්. හැබැයි මතක තියාගන්න ජනතාව පාරට ඇවිල්ලා තියෙන්නේ. තව පොඩි දෙයයි කරන්න තියෙන්නේ. ජනතාව පාරට ඇවිල්ලා එලෝනවා තමුන් නැලව. එතකන් ওই නට ඉන්න. එතකන් ওই කකුළු සින්ඩ්‍රෝමය හැදිලා ඔක්කොම අමතක කරලා නට ඉන්න එකයි ඇත්තේ. ඒ නිසා අපි දැක්කා දැන් අර නාමල් රාජපක්ෂ මහත්තයා කියනවා. නාමල් රාජපක්ෂ මහත්තයා මං යහත්තිලා මොන ලෝකෙක ඉන්නවද මන් දන්නේ නැහැ. නිකන් හරියට යන්නේ කොහෙද මල්ලේ පොල් වගේ. අපි දැක්කා කියනවා මේගොල්ලෝ ඇයි එළියට යන්නේ ඇතුළේ ඉඳලා කතා කරලා මේවා බේරුමක් කරගන්න තිබ්බනේ. මං ආන්නේ මේ ඉතින් මේකනේ වෙලා තියෙන්නේ. උදේ ඉඳන් රෑ වෙනකම් විනෝද වෙන එකයි. අර විනෝදය දේශපාලනයක් කරගත්ත මේ රජකුමාරවරු ඉන්න දේශපාලන පවුලක් ඉන්න රටක අනිත් මිනිහෙකුට සිහි කල්පනාවක් තියෙන මිනිහෙකුට යමක් කතා කරන්න පුළුවන්ද? දැන් විමල් වීරවංශ මහත්තයා කියන කතාවවත් අඩුමතරමේ මේ උන්නේ අහලා නැහැනේ. අඩුමතරමේ මේ කතාවවත් අහලා නැහැනේ. කියන්නේ මේක කොච්චර කිව්වද? මේක වෙනස් කරගන්න බෑ. ආණ්ඩුව බොහොම පැහැදිලිවම ජනාධිපතිවරයාගේ ඉඳලා ආණ්ඩුවේ මැති ඇමතිවරු දක්වාම කැබිනට් මණ්ඩලය ඒගොල්ලෝ කියන දේ අහන්නේ නැහැ කියන එක. මතු කළේ ඒ කාරණය. සරලවම ඒගොල්ලෝ කියන දේවල් අහන්නේ නැහැ. ඒගොල්ලෝ කියන දේවල් පිළිගන්න සූදානම් නැහැ. ඉතින් දැන් තවදුරටත් මේක ඇතුලේ ඉඳලා නිකන් හරියට පීරියලින්ට වීණාව එනවා වගේ මේක ඇතුලේ ඉඳලා නිකන් හරියට හොරාගේ අම්මගෙන් පේන අහනවා වගේ මේකේ උන්ට කියලා වැඩක් තියනවද? කියන්න ඕනේ ජනතාවට. ඒගොල්ලන්ව පත් කරේ ජනතාව. ඒගොල්ලෝ ඇවිල්ලා කිව්වේ ජනතාවට ප්‍රශ්නේ. නේද? නාමල් රාජපක්ෂ උන්නේ හැට මොන මගුලක් කියන්නේද? මොන බිබික්කමක් කරන්නේද යාට? ඒගොල්ලෝ කරන්න දන්නේ නාමල් රාජපක්ෂ මහත්තයා දන්නේ අර වැලි කඳු වල රේස් යන්න. ඔන්න එහාගේ දේශපාලනය. මේ ලදරු දේශපාලනයක් නේ. මේ මොන්ටිසෝරි දේශපාලනයක් නේ තියෙන්නේ. බලන්නකෝ කියන කතා හරියට නිකන් 4-5 ලැබුම් අර 4-5 ශ්‍රේණියේ ළමයි 4-5 ශ්‍රේණියේ ළමයි රචනා ලියනවා වගේ. අපි දැක්ක කොහෙද කියනවා බලන්න ලෝකේ වෙන රටවල උස කුළුණු තිබ්බා. අපිට කුළුණක් තිබ්බේ නැත. ඉතින් ඒ නිසා අපි තමයි හොඳම කුළුන්න හැදුවේ. ඊළඟ ලෝකේ හැම රටවලම පෝට් සිටි තිබ්බා. බොහෝ රටවල. අපේ රටට පෝට් සිටියක් තිබ්බේ නැත. අපි තමයි හොඳම පෝට් සිටිය හැදුවේ. ඔන්න නිකන් හරියට 4-5 උන් රචනා ලියනවා වගේ ඔන්න දේශපාලනය කරන විදිය. අපිට කුණුහරුප මතක් වෙන්නේ. හලෝ. පෝට් සිටි හදන්න කිව්වේ මේ රටේ මිනිස්සුද? උස කුළුණු හදන්න කිව්වේ මේ රටේ මිනිස්සුද? හදන්න කිව්වද උස කුළුණු? දැන් ওই කුළුන්න මොන බිබික්කමක්ද ඒක? කුළුන්නේ උඩ ඉඳලා පනින්න වෙන්නේ. පෝට් සිටි හදන්න කිව්වේ දැන් පෝට් සිටිය මොකද්ද කරන්න පුළුවන්? දැන් පෝට් සිටිය කරන්න පුළුවන් එකම දේ මේ රජවරුන්ට රජකුමාරවරුන්ට ඒ රජකුමාරවරුත් එක්ක ඉන්න ඒ වසල ප්‍රභූපන්තියට උන්ට පුළුවන් මේකේ වැලි කඳු වල රේස් යන්න. මේ රටේ මිනිස්සුන්ට මොකද මේ රටේ මිනිස්සුන්ගේ වැලි කන්නද? ওই වැලි කන්ද දිහා බලාගෙන කෙලගෙන ඉන්නද? තුන් වේල කන්න බැරුව ඉන්න මිනිස්සු. දැන් මේගොල්ලෝ ඒකනේ මෙන්න මේගොල්ලන්ගේ තරම. ඒ නිසා තමයි අපි කිව්වේ මේ ඇවිල්ලා මේ ඉතිහාසයේ මේ රටේ නෙමෙයි මං හිතන්නේ මේ ලෝකේ මේ ලෝකේ මේ සමකාලීන ලෝකේ මෙවැනි හිතක් පපුවක් නැති ආණ්ඩුවක් මෙවැනි හිතක් පපුවක් නැති පාලක පවුලක් ඉන්නවා නම් මේ රාජපක්ෂ පවුල විතරයි.
අපි දැක්කේ අර ළමයි අපි දැක්කනේ තරුණියෝ අර පෝස්ට් දානවා ඈ තරුණියෝ අපි දැක්ක පෝස්ට් දානවා අපිට ඕන කරන්නේ මේ රටට ඕන කරන්නේ එකම එක රාජපක්ෂ ගෙනයි ඒ බානුක රාජපක්ෂ විතරයි කියලා මම දැක්ක තරුණියෝ පෝස්ට් දානවා පෝස්ට් දාලා තිනවා අපි අපේ රටට දැන් නම් ඕන කරන්නේ එකම එක රාජපක්ෂ ගෙනයි ඒ බානුක රාජපක්ෂ විතරයි කියලා එච්චරට මේ චිත්‍ර ඇඳපු අය මතක තියාගන්න මේ පාරක් ගානේ චිත්‍ර ඇඳපු අය මේ පාරක් ගානේ චිත්‍ර ඇඳලා අන්තිමට යනමයි නමන් නැතු වෙලා ඒ මිනිස්සු ඒ තරුණයෝ ඉන්නවා පොලිමේ රටින් පැනලා යන්න රට දාලා යන්න එහෙම අය තමයි පෝස්ට් දාලා තියෙන්නේ ඔන්න කරලා තියෙන හරිය ඔන්න කරලා තියෙන හරිය මේ රටට ඒ නිසා තමයි අපි කියන්නේ මේ ආණ්ඩුව කියලා කියන්නේ මේ පාලක පවුල කියලා කියන්නේ මම අර කලුණුත් කිව්වා වගේ එතරම් පෙරේත බඩජහරි අර අපි කියන්නේ වගේම මේ බලු බෙට්ටේ තියෙන සත පහත් ලෙව කාලා කන්න බලු බෙට්ටේ තියෙන සත පහත් ලෙව කාලා ගන්න තරමේ මා පහත් බඩජහරි නන්නත්තර පාලක පවුලක්. ඉතින් තවදුරටත් මේ අය බලේ සිටින්න ඕනේද? මේ අය බලේ ඉන්න ඕනේ කියලා කවුරු හරි කියනවාද? ඒ කියනවා නම් උන්ට සිහි කල්පනාවක් නැති උන්. උන්ට ස්නායු පද්ධතියක් නැති උන්. උන් ප්‍රිඩේටර්ස්ලා. ඒ නිසා මේ මොහොතේ මේ රටේ ජනතාවට තියෙන ලොකුම වගකීම වෙන්නේ මේ ආණ්ඩුව වහාම ගෙදර යවන්න ඕනේ. අපි දැක්ක ජනාධිපතිවරයා COP 26 එකට ගිහිල්ලා අර ග්ලාස්ගෝ වල එංගලන්තේ තියෙනවානේ COP 26 සමුළුවට ගිහිල්ලා කරනවා. දැන් අපි අපේ පරිසරය රැක ගැනීම සඳහා කාබනික පොහොර වලට අපි යොමු වෙනවා. ඒ සඳහා අපි දැන් කටයුතු කරමින් ඉන්නේ කියන එක. මේ ජනාධිපතිවරයා ග්ලාස්ගෝ ගිහිල්ලා නැත්තම් මේ COP 26 ජාත්‍යන්තරයට කියනවා ඉඳගෙන කාබනික පොහොර වලින් අපේ පරිසරය රකින්නයි කියලා. කාබනික පොහොරය මේ උන්ද ගෙනල්ලා තියෙන්නේ. පැය 24න් රසායනික පොහොර ටික තහනම් කරලා ගෙනල්ලා තියෙන්නේ අසූචි ගොඩක්. ලෝකයට මේ රටේ මිනිස්සුන්ට බොරු කිව්වත් ලෝකයට බොරු කියන්න පුළුවන්ද? ලෝකයට බොරු කියන්න පුළුවන්ද? මේ චීන අසූචි ගොඩ මේ අපිට කරගස්සවන්න යන එක ගැන චීන අසූචි ගොඩ මේක දාන්න මේ ගත්ත තීරණය තමයි මේ රටේ පරිසරයේ අවසානය කෘෂි බ්‍රිම්වල අවසානය මේක තමයි අපේ භූමිය નિසරු කළ කාන්තාරයක් කරන ඒ නරුම වැඩේ ඒක කරේ ජනාධිපතිවරයාගේ අසහාය බලය යොදවලා ජනාධිපතිවරයා 20ක් අරගෙන සර්වාධිපතියෙක් බවට පත් වෙලා කරපු නරුම වැඩේ ඒ නිසා අපි විමල් වීරවංශ මහත්තයාට කියන්නේ තව එකතු කිරීමක් කරන්න වෙනවා දැන් ඒ විමල් වීරවංශ මහත්තයාලා කතා කරා ඇමරිකාවට LNG එකට මේක දෙන එක ඒ විරෝධය ඉතාම හොඳයි ඒ වගේම අපි කියන්නේ එකතු කිරීමක් කරන්න LNG එකට දෙනවා වගේම LNG එකේ ප්‍රශ්නේ වගේම චීනාගේ අසූචි කොට මේකේ කරගස්තවන්න හදන එක මේ රටේ බැංකු ටික විනාශ කරලා මහජන බැංකුව විනාශ කරලා මේ රටේ කෘෂිකර්මය විනාශ කරලා එතකොට මේක චීනට පෝට් සිටි එක දීලා මේක නිකන් චීන කොලනියක් බවට පත් කරලා අන්තිමේදී චීනා මේකට ඇතුල් වෙනකොට තමයි ඒකේ ප්‍රතිඵලයක් විදිහට තමයි ඔය LNG මංකොල්ලේට ඇමරිකාව ඇතුල් වෙලා තියෙන්නේ. එතකොට ඉන්දියාව අදානිලා ඇවිල්ලා මේක අදානිලා ඇවිල්ලා ඒගොල්ලන්ගේ භූමියක් බවට පත් කරගන්න යන්නේ. ඒ නිසා ඒවත් මේකට ඇතුල් කරගන්න. අපි කියන්නේ අර කාමරේ ඉන්න ඇතා වගේ අපි කියන්න අකමැති අපි දන්න අන්න ඒ දේවල් නොකිය ඉන්න එපා. කාමරේ ඉන්න ඇතා වගේ චීනාව මග අරින්න එපා. මොකද මේක නිකන් ලේසි පාසු වැඩක් නෙමෙයි අපි දිගින් දෙකටම කිව්වේ. අද අපි ජාත්‍යන්තර අර්බුදයක ඉන්නේ. බරපතල දේශපාලන අර්බුදයක ඉන්නේ. ඒ දේශපාලන අර්බුදයට ඇදලා දැම්මේ ජනාධිපතිවරයා. ජනාධිපතිවරයා තමයි ඔය කියන මුදල් ඇමතිවරයාව 20 වෙනි සංශෝධනය හදලා ආණ්ඩුක්‍රම ව්‍යවස්ථාව වෙනස් කළ විරෝධයන් නොතක ඔය විමල් වීරවංශ මහත්තයාලා විරෝධය දක්වද්දී අන්තිමේදී විමල් වීරවංශ මහත්තයාලම ගිහිල්ලා කිව්වා ජනාධිපතිවරයා සංවේදී වුණු නිසා අපි මේක පිළිගත්තයි කියලා. අන්න දැන් වැඩේ. අන්න සංවේදී වෙලා කරන ටික. පේනවනේ කරන ටික. ඒ නිසා ඒ තැනට රට ඇදලා දැම්මේ ජනාධිපතිවරයා. ඇදලා දැම්මේ. ඒ නිසා ඒව ගැනත් මතක තියාගෙන කතා කරන්න. ජනාධිපතිවරයාටයි දේශපාලනට ජනාධිපතිවරයාගේ ජනවරමට කවුරුවත් ඇවිල්ලා කරන්න එපා. ජනාධිපතිවරයාට ඉඩ දෙන්න. ජනාධිපතිවරයා සියලු බලතල අතට අරගෙන තමයි මේ විනාශය කෙරුවේ. සියලු බලතල අතට අරගෙන තමයි පෝට් සිටි එක දීලා දුන්නේ. LNG එක දීලා තියෙන්නේ. මේ ජනාධිපතිවරයාට නිකම් ජනාධිපතිවරයාට පුළුවන් නම් විරුද්ධ වෙන්න. ඇයි කැබිනට් මණ්ඩලයයි ජනාධිපතිවරයාට විරුද්ධ වෙන්න බැරි?
ඇයි ජනාධිපතිවරයාට විරුද්ධ වෙන්න බැරි? ජනාධිපතිවරයාට මේ ප්‍රශ්නේ මතු කරාම පුළුවන් නේ මේකට විරෝධය දක්වන්න. සියලු බලතල එයාගේ අතේ තියෙන්නේ. 20 වෙනි සංශෝධනයත් එක්ක බලතල සියල්ලක්ම තමන්ගේ අතේ තියෙන්නේ. සර්වාධිපති පාලකෙක්. ඒ නිසා මේකට මේ රාජපක්ෂ ආණ්ඩුව උඩ ඉඳන් පහළටම වග කියන්න ඕනේ මේ රටට අත් කළා තිබෙන බරපතල ඉරණමට. ඒ නිසා වහාම මේ ආණ්ඩුව බලයෙන් පහ කිරීම සඳහා එළවා දැමීමේ සටනට ජනතාවට නායකත්වයේ දී ජනතාව පාරට බහැලා තියෙනවා. ජනතාව සටනේ ඉන්න ගොවි කම්කරු ඇතුළු සියලු ජන කොටස් මේ සටනේ ඉන්නවා. ඒ වගේම අවසාන වශයෙන් කියන්න කැමති කාරණයක් තියෙනවා. දැන් අපි දැක්කා දැන් අද එක රටක් එක නීතියක් ජනාධිපති කාර්යාංශයේ වැඩ පටන් අරගෙන තියෙනවා කියලා ඉතාම හොඳයි. එක රටක් එක නීතියක් එක රටක් එක නීතියක් අනුව කටයුතු කරනවා නම් මං හිතන්නේ කළ හැකි පළවෙනි දේ කළ යුතු පළවෙනි දේ මං හිතන්නේ ඒ කාර්යාංශයේ ඒ ජනාධිපති කාර්යාංශයේ සභාපති වරයාට කරන්න තියෙන පළමුම කාර්යය තමයි එක රටක් එක නීතියක් කියන කාරණය පෙන්වන්න නම් ඒ සභාපතිවරයාට පුළුවන් කරන්න පළවෙනිවෙන්ම ඒ සභාපතිවරයාට ජනාධිපති සමාවක් ලබා දීලා තියෙන කාරණය වහාම අහෝසි කරන ලිපියක් ලියන්න. ජනාධිපති සමාව මට එපා. මොකද එක රටක් එක නීතියක් යටතේ තමයි ගරු අධිකරණය මට දඬුවම් දීලා තියෙන්නේ. එතකොට ඒ දඬුවම මම විඳින්න සූදානම්. ඒ නිසා ඉදිරි වසර කීපය මම ඒ දඬුවමට යටත්ව හිරගෙදර ගත කරන්න සූදානම් කියලා වහාම පූර්වාදර්ශයක් සපයන්න. අන්න එතකොට තමයි මං හිතන්නේ එක රටක් එක නීතියක් කියන කාරණය මේ රටට සමාජයට දැනෙන්නේ. ඒක පටන් ගන්න පුළුවන් වෙන්නේ සභාපතිවරයාගෙන්. සරල කාරණයක් තියෙන්නේ. ලැබිලා තියෙන ජනාධිපති සමාව මම බාරගන්නේ නැහැ. මං කැමති දඬුවම විඳින්න. මොකද මේක දුන්නේ මේ රටේ අධිකරණය. හැමෝටම එක නීතියක්. අධිකරණය දීපු නඩුව අධිකරණය දීපු තීන්දුව මම පිළිගන්නවා. එච්චර. එහෙම අරගෙන ওই ඉතුරු අවුරුදු කීපය Tamanට ලැබුණු දඬුවමට යටත්ව කටයුතු කරන්න. අන්න එක රටක් එක නීතියක් එතකොට. ඒ වගේම අපි දැක්කම ජනාධිපතිවරයා කියලා තියෙනවා මේක මට උපදෙස් දෙන්න තමයි මේ සභාපතිවරයාව පත් කරගත්තේ කියන එක. අපසරණ ගුරුනාන්සයව පත් කරගත්තේ ඒකට කියලා. ඉතින් කාර්ය සාධකයේ බලකාය පත් කරගන්න ඕනේ නැහැ නේ උපදේශකෙක් කළා. ඉතින් අපසරණ ගුරුනාන්සේ පත් කරගන්න තිබ්බනේ. කොහොමුණත් පේනවා අපිට මේකෙන් දැන් මේ අපසරණ ගුරුනාන්සේගෙන් උපදෙස් ගන්න තරමටම ජනාධිපතිවරයා වැටිලා තියෙන තැන. අන්තිමේ ජනාධිපතිවරයා වැටිලා තියෙන තත්ත්වය අපිට පේනවනේ. කොතනටද වැටිලා තියෙන්නේ කියන එක. නැත්තම් සාමාන්‍යයෙන් අපි කියන්නේ නිකන් මනෝව්‍යාධියකින් පෙළෙන මිනිස්සුන්ගෙන් උපදෙස් ගන්න කවුද හත්තිලව්වේ? මනෝව්‍යාධියකින් පෙළෙන මිනිහෙක්ගෙන් මොකද මනෝව්‍යාධිය කියන්නේ? මනෝව්‍යාධිය කියලා කියන්නේ මට බාහිර ලෝකය පිළිබඳ කිසිම හැඟීමක් දැනීමක් නැහැ. මට හිතන දේ කරන්නේ. මට බාහිර ලෝකය ගැන දන්නේ නැහැ, පේන්නේ නැහැ, අවබෝධයක් නැහැ, ගණන් ගන්නේ නැහැ. ඒක තැකීමකට ලක් කරන්නේ මටගේ ගමන යනවා. ඒ නිසානේ උසාවිය මොකද්ද කියලා දන්නේ නැහැ. ගරු අධිකරණය හැසිරෙන්නේ කොහොමද කියලා දන්නේ නැහැ. එයා හිතන් ඉන්නේ මම විතරයි මේ ලෝකේ ඉන්නේ. එහෙම තමයි මේ මනෝව්‍යාධියකින් පෙළෙන අය හිතන්නේ. ඒකනේ අර හුඟක් අය ඔය කය ගහගෙන නිකන් මේ ඇඳුම් නැතුව පවා දුවගෙන යන්නේ. මහපාරේ බවා දුවගෙන යන්නේ. ඒ මනෝව්‍යාධියෙන් පෙළෙන අය. මොකද ඒගොල්ලෝ හිතනවා බාහිර ලෝකයක් නෑ. මට ඕන දේ තමයි කරන්න කියලා. එහෙම නැත්නම් රටේ ප්‍රවාහන නීතිය, මාර්ග නීතියක් තියෙනවා. බීලා ගියොත් එහෙම කෙනෙක්ව යට කරොත් එහෙම මට දඬුවම් ලැබෙනවා. ඒව ගැන කල්පනාවක් නැත්නම් ඒවා හිතන්නේ නැත්නම් තකන්නේ නැත්නම් ඒක තමයි මනෝව්‍යාධිය කියන්නේ. එතකොට එහෙම කෙනෙක්ගෙන් ජනාධිපතිවරයා උපදෙස් ගන්නවා කියන්නේ කියලා කියන්නේ අපිට හිතා ගන්න පුළුවන් රටට අත් වෙන ඉරණම. අන්න විමල් වීරවංශ මහත්තයලා උදේ ගම්මන්පිල මහත්තයලා ඔය 11 දෙනා වගේ අය විසල් බ්ලෝවර්ස්ලා ඉස්සරහට ඇවිල්ලා කියන්නේ ඔන්න ඔය අනතුර. ඒ නිසා අපි කියන්නේ රටේ ජනතාවට මේ පිල්ලි වලට රැවටෙන්න එපා. මේ පිල්ලි දාලා තියෙන්නේ නිකන් නෙමෙයි උපදෙස් ගන්න නෙමෙයි. මේ පිල්ලි දාලා තියෙන්නේ මේ අරගල දියාරු කරන්න. සිංහල සමාජයේ ගොවි සමාජයේ කම්කරුවන්ගේ අරගල එනවා. ඒ නිසා මේ සමාජයේ මේ අරගල දියාරු කිරීම සඳහා දාලා තියෙන පිල්ලි මේ වර්ගවාදී ආගම්වාදී පිල්ලි වලට යට නොවි දියාරු කරන්න ඉඩ නොදී ඒ අරගල ඉස්සරහටම ගෙන යන්න කියන එක තමයි අපි සියලුම
සියලුම වෘත්තීය සමිති ගොවි ජනතාව කම්කරු ජනතාව ඇතුළු සියලු දේශපාලන පක්ෂ වලින් ඉල්ලා හිටින්නේ. ස්තුතියි.